අපේ රටේ ජනප්‍රියම ආහාරයක් තමයි පොල් සම්බෝලය. මේ පොල් සම්බෝල ගැන දේශීය වගේම විදේශීය පර්යේෂකයන් පවා විස්මයට පත් කරපු ගුණ රාශියක් මේකේ ඇතුළත් වෙලා තියෙනවා. අපි ඒ ගැන කතා කරමු. දුවා දරුවන්ටත් මේ ගැන කියලා දෙමු. මුලින් බලමු පොල්වල තියෙන ගුණය මොකක්ද කියලා. මේ පොල්වල ශරීරයට හිතකර මේදේ අඩංගු වෙනවා. තන්තු තියෙනවා. ප්‍රෝටීන්, කාබෝහයිඩ්‍රේට්, ජලය, විටමින් B, විටමින් B2, විටමින් B3, B6, C, විටමින් E, විටමින් K මේ වගේ විටමින් වර්ග ගොඩාක් මේ පොල් සම්බෝලයේ තියෙනවා. කැල්සියම් තියෙනවා. මැංගනීස් තියෙනවා. ඇමයිනෝ අම්ල ඇතුළත් වෙනවා. මොනෝ සහ ඩයිසැකරයිඩ් ඇතුළත් වෙනවා. ප්‍රතිඔක්සිකාරක ගුණයක් තියෙනවා මේකේ. දැන් අපි බලමු සම්බෝලය හදන්න ගන්න රතු ලුණු වල මොනවද තියෙන ශරීරයට හිතකර ද්‍රව්‍ය කියලා. විටමින් A තියෙනවා, විටමින් B තියෙනවා, විටමින් C තියෙනවා, ප්‍රෝටීන් තියෙනවා, මේද තියෙනවා, කැල්සියම්, යකඩ, මැග්නීසියම්, ෆොස්ෆරස්, පොටෑසියම්, සෝඩියම්, සින්ක්, සෙලේනියම්, මැංගනීස් අඩංගු වෙනවා. රතු ලුණු හදවතේ නිරෝගී බව රැක ගන්න ගොඩාක් උදව් කරනවා. දියවැඩියාවෙන් ආරක්ෂා කරනවා. බැක්ටීරියා ඇතිවීම වළක්වනවා. පිළිකානාශක ගුණයක් මේ රතු ලුණු වල ඇතුළත් වෙනවා. තවත් අපි සුදු ලුණුත් ගන්නවානේ. සුදු ලුණු වල විටමින් B, විටමින් B1, B2, B3, B5, B6, විටමින් E අඩංගු වෙනවා. කාබෝහයිඩ්‍රේට්, ෆයිබර්, සෙලේනියම්, මැංගනීස්, කැල්සියම්, කොපර්, මැග්නීසියම්, අයර්න්, සල්ෆර්, සින්ක්, ෆොස්ෆරස්, පොටෑසියම් මේවා අඩංගු වෙනවා. සුදු ලුණු රුධිරයේ සීනි මට්ටම අඩු කරන්නත්, කොලෙස්ටරෝල් පාලනය කරන්නත් උදව් කරනවා. රුධිර පීඩනය අඩු කරනවා. වයසට යාම පාලනය කරනවා. හදවත් රෝග සුව කරන්නත් සුදු ලුණු උපකාර වෙනවා. පිළිකානාශක ගුණයක් මේ සුදු ලුණු වල තියෙනවා. ආතතිය වළක්වනවා. සිරුරේ ප්‍රතිශක්තිකරණය වැඩි කරනවා. තව ගන්නවා අපි ගම්බිරිස්. ගම්බිරිස් වල විටමින් B6, C, K අඩංගු වෙනවා. සල්ෆර්, මැග්නීසියම් ගම්බිරිස් හදවත නිරෝගී කරනවා. වේදනානාශක ගුණයක් තියෙනවා. කොලෙස්ටරෝල් අඩු කරනවා. ශාරීරික බර පාලනය කරනවා. ප්‍රතිශක්තිය වැඩි කරනවා. ඊගාට බලමු වියලි මිරිස් වල මොනවද තියෙන ගුණ කියලා. විටමින් A තියෙනවා, විටමින් B, විටමින් C බහුලව තියෙනවා. කොලෙස්ටරෝල් පාලනය කරන්න උපකාර වෙනවා. හදවතේ සෞඛ්‍යමත් බව රැක ගන්න උදව් කරනවා. ශරීරයේ බර අඩු කරනවා. ලූකෝස් යාමනය කරනවා. මේ වගේ වියලි මිරිස් වලත් ගුණ ගොඩක් තියෙනවා. අපි බලමු දැන් දෙහි ගන්නවනේ දෙහි වල ගුණ මොනවද කියලා. විටමින් C, B6, විටමින් A, විටමින් E අඩංගු වෙනවා. ඊට අමතරව මැග්නීසියම්, පොටෑසියම්, සින්ක්, ෆොස්ෆරස්, පැන්තෝතෙනික් අම්ලය, තයිමින්, කොපර්, කැල්සියම්, යකඩ, ප්‍රෝටීන් අඩංගු වෙනවා. ශරීරයේ බර අඩු කරන්නත් මේ දෙහි උපකාර වෙනවා. ආහාර දිරවීම පහසු කරනවා. මලබද්ධය අඩු කරනවා. කෑම රුචිය ඇති කරනවා. පණු රෝග නැති කරන්න මේ දෙහි උපකාර කරනවා. ඒ වගේම අපි ගන්න උම්බලකඩවලත් යකඩ ගොඩාක් බහුලව අඩංගු වෙනවා. ඔයාලට තේරෙන්න ඇති මේ පොල් සම්බෝලය කියන්නේ විටමින් ගබඩාවක් කියලා. ඒ වගේම අපේ ඇඟේ තියෙන ප්‍රතිශක්තිකරණය වැඩි කරන්න විටමින් වර්ග ගොඩාක් උපකාර කරනවා. මේ පොල් සම්බෝල කනවා නම් දියවැඩියාවත් පාලනය කරගන්න පුළුවන්. ශරීරයේ බර අඩු කරගන්න පුළුවන්. කොලෙස්ටරෝල් පාලනය කරගන්න පුළුවන්. තවත් බෝනවන රෝග රසකට උගුණදායකයි මේ පොල් සම්බෝලය. දැන් ඔයාලා මේ පොල් සම්බෝල වල තියෙන ಗುಣ දැනගන්න ඇති. දරුවන්ටත් මේ ගැන කියලා දෙන්න.